ஐபோவான் மே கிளிநொச்சி நகரே ஏ நைன் மார்கிய மீட் அவுருது பகலோகட்ட பெறாத்துவ மே பரிசரே திபனே மெஹம நெவே ஹேபை தென் ஹெமின் ஹெமின் கிரமக்ரமேன் தியூனுவன சங்வர்தனை வன நகரையாக பலன பலன அத நவ கொடனகிலி நவ வியாபார எத்தக்கம ராஜ்ய ஆயத்தன பௌத்திலிக ஆயத்தன மே ஹெம்ம தனம தக்கின்ன புழுவான் கமத்திபினோ மேம கிரமக்ரமேன் ஹிசோசவன மே கிளிநொச்சி நகரேட்ட கிளிநொச்சி டிஸ்ட்ரிக்கேட்ட மே பலாத்தட மே சங்வர்தனேதி விதுலி காரமிக ஷில்பியட்ட கரண்ண புழுவான் தேவால் கொச்சராக்க ஏக அதிவிஷால காரபாரயாக் ஏ காரபாரய கரண்ண மே பிரதேசே இன்ன விதுலி காரமிக ஷில்பியின் சூதானந்த தனுவத் தனுவத் கரலா ஒன்ன சூதானம் கரண ப்ரோப்ளாஸ் மீலங்காதீர கிளிநொச்சி நகரே சிட்ட பிரதேசே தருண கொட்டாஸ் அதை வெடமுழுவட்ட சகன சக்கிரிய தாயகத்தை அகலபாதின ஆக்காரே தக்கின்ன புழுவான் கம்மத்திபினோம் மே தாருண்ணேட்ட அநாகத்தை பிலிமதவ லசன ஹீனையாக தீனோம் லசன பலாபுரத்துவாக தீனோம் ஏ பலாபுரத்துவல்ட ஏ ஹீனவல்ட பாட்ட தவறன தமாய் அது ஓன் மே பாரதி உச்சசாலாவட்ட அவில்ல தீனி அபித்யமுத்தன்ட்ட ஓங்கே ஹீன தகிமு ஓன் ஏ ஹீன ஹெபேக்கரகன்ன சூதனம் வினாக்காரே தகபலாகம் கிளிநொச்சி டிஸ்ட்ரிக்கே மே தருண விதுலி காரமிக ஷில்பியின் என்விக்யூ த்ரீ கியன பரிசாதன மட்டம கரா ரகினையன கமனே சமாரம்பிய அது சிதுவன முகத்தே எஹி பிரதான ஆரத்தித அவசியன் அது மெஹி சம்பந்தபனவா கிளிநொச்சி டிஸ்ட்ரிக் அதிரேக டிஸ்ட்ரிக் லேகா நலைனி இன்பராஜ் மகாத்மிய எதிக்கும ஸ்ரீலங்கா மகாஜன உபயோகித்தா கமிசன் சபாவ நியோச்சனே கரமின் எஹி அத்தியக்ஷ ஆயத்தனிக சந்நிவேதன ஜெயநாத் ஹேராத் மகதா எதிக்கும பொல்க்ரோம் ஹோல்டிங் பிரைவேட் லிமிடெட் வென்வென் எஹி ஜேஷ்ட கல்பனா கரு விக்ரம் சஹா அலவி தம்மிக பண்டார் மகதா எத்துலு தவத் சம்பாவன முத்தன் ரெசக் மிசதா சம்பந்த விசிட்டினா காரே தகின்ன புலுவான் கம தியனோ ஓன்கே சுரத்தின் பகந்திர தெல்லுனாட பசே தென்மே சூதானம் வென்னே மே நில சமாரம்பக உற்சவைய ஆரம்ப கிரிமட ஏ சந்தா அபி கௌரவித்து ஆராதனை கரும தம்மிக பண்டார மகதாட மெஹி நில ஆரம்பிய சலக்குனு கிரிம சந்தா விதுலி கார்மிக ஷில்பியின் பூணு கிரமின் தீபவியாத்ப யான கமனே அபி அத கிளிநொச்சி பிரதேசே விதுலி கார்மிக ஷில்பியின் ஹமுகின்ன மே விதிட அவில்ல இன்னோ அபி தனடமாத் மே வகே பூணு பாட்டமாலா பணஹாக்கட அதிகோ பவத்தலா விதுலி கார்மிக ஷில்பியின் பந்தாகட அதிக பிரமாணியாக பூணு கரல தீனோ ஏ விதுலி கார்மிக ஷில்பியின் நதரின் ஹாரதாகட அதிக பிரமாணியாக தேங் மேவன விட்ட என்விக்யூ லெவல் த்ரீ சாத்திக பாத்திர குவாலிஃபைட் எலக்ட்ரீஷியன் பவுட பரிவர்த்தனை விழா தீனோ அப்படி சத்துடன் கேன கமத்தி ஜூலி மாசே தாசை வினிதா என்விக்யூ லெவல் த்ரீ குவாலிஃபைட் வச்சு எலக்ட்ரீஷியன்ஸ் லகிங் எத்தாஸ் தெசியகட அதிக சங்கியாவாக பிஎம்ஐசிஎச் சம்மன்றம் சாலா அடக்கின்றல அப்படி சாதிக பாத்திர பிரதான கிரிமே உற்சவையாக பெவத்துவோம் அப்படி பலாபுரத்துவனவா கிளிநொச்சி டிஸ்ட்ரிக்கே வகையம யாபன டிஸ்ட்ரிக்கே மே பெத்தின் விதுலி கார்மிக ஷில்பின் பூண்டு கரலா உள்ளுண்டே சாதிக பத்திரைய நொமிலே லபாதீமட் எக்கடி சாதமே அவஸ்தாவட சகபாகி வேணவா விதுலி கார்மிக ஷில்பின் எவாகியம விசேஷ ஆராதித சம்பாவனி அமுத்தான் ஏ சேலு தினாம மே விதுலி கார்மிக ஷில்பின் வென்வேன் மா பிரதமேம்ம இதாமாத்ம கௌரவே நாதரேன் பிலிவர்ணோம் ரைட் ஏமனாங் அப்பி எகுள்ளுண்ட சுபதவசக்கில பிரார்த்தனா கரணவா தமங்கே மே அவசிய இலக்கேட்ட அண்ண மேக ஹொந்த பசுபி மக்களை நிர்மாணி கரகண்டகில கொல்லுங்க இல்லி மக்களை சேலது நாடும ஜெயபதமி நீண்ட வேணும் மிரட்ட விதுலிஹா சம்பந்தவன சீலும காரணாவில் பிரதானத்தம நியமன ஆயத்தனை ஹட்டிட வெட கட்டி ஒத்துக்கிறானே
ශ්‍රී ලංකා මහජන උපයෝගිතා කොමිෂන් සභාවම මේ ජයනත් හේරත් මහතා ශ්‍රී ලංකා මහජන උපයෝගිතා කොමිෂන් සභාවේ අධ්‍යක්ෂ ආයතනික සංනිවේදන. ඔව් එතකොට NVQ සහතිකය ගත්තාම ඔගලන්ට පුළුවන් වෙනවා විදුලි කාර්මික බලපත්‍රය ලබා ගන්න. අපි ඔයගොල්ලන්ගේ විභාගයේ ඉවරුනහම නොමිලේ ඒ හැඳුනුම් පතත් ලබා දෙනවා. ඒක ඔන්ලයින් ඇප්ලයි කරන්න තියෙන්නේ. අපි විභාග දවස්වල ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද ඒ සඳහාත් ඇප්ලයි කරන්න කියලා. ඒ වගේම NVQ සහතිකය ලබා ගත්තාම ඔයගොල්ලන්ට මේ රටේ වැඩ කරන්න වගේම විදේශගත වෙනවා නම් ඒක විශේෂ සුදුසුකමක් වෙනවා විදුලි කාර්මික ශිල්පියෙක් විදිහට විදේශ රැකියාවක් ලබා ගැනීම සඳහා. ඒ වගේම NVQ 4 සහතිකය ලබා ගත්තාම ඔයගලන්ට හම්බ වෙනවා ඉංජිනේරු වෘත්තියේ ආරම්භක පිළිගැනීම. එහෙම නැත්නම් ඉංජිනේරු කාර්මික නැත්නම් ඉංජිනේරින් ටෙක්නීෂියන් කියලා ඔයගලගේ නමට ඉස්සරහින් නැත්නම් නමට පිටිපස්සෙන් ඉන්ටෙක් නැත්නම් ඉංජිනේරින් ටෙක්නීෂියන් කියලා පාවිච්චි කරන්න පුළුවන්. NVQ 4 සහතිකය ලබා ගත්තාම ශ්‍රී ලංකා ඉංජිනේරු සභාව නැත්නම් ඉංජිනේරින් කවුන්සිල් ඔෆ් ශ්‍රී ලංකා වෙතින් ඒ පිළිගැනීම ලබා ගැනීමේ හැකියාවත් ලැබෙනවා විදුලි කාර්මික බලපත්‍රයට අමතරව. කිලුණුච දිස්ත්‍රික්කයේ තරුණ තරුණියන්ට ලැබෙන රැකියා අවස්ථා, ඔවුන්ට නව ලෝකයක් එක්ක ගනුදෙනු කරන්න ලැබෙන අවස්ථා ඉතාමත්ම සුභවාදී බලාපොරොත්තු ඇති කරනවා මේ රටට විතරක් නෙවෙයි මේ රටේ හෙටටත්. මං හිතන්නේ නලිනී ඉන්බරාජ් මහත්මිය අද දවසේදී තමන්ගේ කතාවේදීත් මේ ගැන වැඩි අවධානයක් යොමු කරා. විදුලි කාර්මික ශිල්පීන්ගේ වෘත්තීය ප්‍රමිතිය ඇති කිරීමට ගන්නා උත්සාහයට මාගේ ප්‍රණාමය පුදු කරනවා පොලික්‍රෝම් සමාගමට. මෙය එක් දිස්ත්‍රික්කයකට සීමාවක් නොවන අතර සමස්ත රටම ආවරණය වන ජාතික වැඩසටහනක්. කිලිනොච්චි දිස්ත්‍රික්කයේ වසර 30කට ආසන්න කාලයක් යුදමය වාතාවරණයකට මුහුණ දුන්නා. එය අපේ තරුණ පිරිස වෙත බලපෑවා. යුද්ධය අවසන් වීමෙන් පසු මේ වන විට අපේ තරුණ පිරිස් විවිධ අංශවලින් ඉදිරියට පැමිණෙමින් සිටිනවා. ඒ නිසා ඔවුන්ගේ ජීවිත අපේක්ෂාව සහ ජීවන මට්ටම වර්ධනය වෙනවා. එවැනි අවස්ථාවක මේ වැඩසටහන කිලිනොච්චියට ආපු එක ජයග්‍රහණයක්. ඒක ගැන මගේ ස්තුතිය පිරිනමනවා. ශ්‍රී ලංකා මහජන උපයෝගිතා කොමිෂන් සභාවත් ඒත් එක්කම ජාතික රූපවාහිනියත් ගිවිසුම් ගතව ඒකාබද්ධව මෙරට විදුලි කාර්මික ශිල්පීන්ව සවිබල ගැන්වීම සඳහා ප්‍රෝප්ලස් නමින් මේ වැඩසටහන ආරම්භ කරද්දී මේ පවත්වාගෙන යද්දී එහි අර්ථපතිත්වය වෙනුවෙන්, ඒ කියන්නේ එහි අනුග්‍රහක පාර්ශ්වය වෙනුවෙන් බොහොම පැහැදුණු සිතින් ඉතාමත්ම කඩිසරව ඉතාමත්ම උනන්දුවෙන් කටයුතු කළා පොලික්‍රෝම් හෝල්ඩින් ප්‍රයිවට් ලිමිටෙඩ් ආයතනය. ඒ උනන්දුවේ ඒ මැදිහත් වීමේ ප්‍රධාන කොටස්කරුවෙක් හැටියට අපිට හඳුනා ගන්නට පුළුවන් එහි ජ්‍යෙෂ්ඨ කළමනාකරු විකුණුම් සහ අලවි ධම්මික බණ්ඩාර මහතා. අදත් ඔහු බොහොම සක්‍රියව මේ කටයුතු හා සම්බන්ධ වී සිටිනවා. ඒ අනුව කිලිනොච්චියේ තරුණයින්ව දැනුවත් කිරීම සඳහා, විදුලි කාර්මික ශිල්පීන්ව දැනුවත් කිරීම සඳහා මොකක්ද මේ වැඩසටහන සහ තමන්ගේ නිෂ්පාදනවල තිබෙනා වූ ප්‍රමිතිය, මේ හරහා ඔවුන්ට ලැබෙන ප්‍රතිලාභ, මේ සියල්ල පිළිබඳව දැනුවත් කරන්න ධම්මික බණ්ඩාර මහතා සූදානම්. අපි අවස්ථාව දෙමු ඔහුට දැන්. අපි දන්නවා විදුලි කාර්මික ශිල්පීන්ට 2026 ඉඳලා මේ වෘත්තියේ නියැලෙන්න අවම වශයෙන් සුදුසුකමක් ඕන. இப்போ எல்லாத்துக்கும் உங்களை எல்லாத்துக்கும் தெரியும் 2020 ஆண்டில இருந்து உங்களுக்கு உங்கட தொழில செய்துட்டு போறதுக்கு என்ன சிறு அட்டகச்சம் கொண்டு வேணும் தானே? மொகதே அது என்ன? NVQ level 3 right 2030 வரைக்கும் மொகத ஓன வேண்டே 2030 வரைக்கும் வேண்டும். දැන් ඔගොල්ලෝ NVQ 3 4 ගන්න මොකද කරන්න ඕන? එක්සෑම් එකක් කරන්න ඕනේ. එක්සෑම් එක කරන්න ඔයගලන්ට උදව්වක් අවශ්‍යයිද? හෙල්ප් එකක් ඕනද? අපි ඒ හෙල්ප් එක දෙන්න කැමති. නාංග කුඩුකරත්තක වන්දර කරමු ඉන්නේකි. Yes, Polychrome. We are giving the help for you, right? Okay. අපි මේ විදියට ට්‍රේන් කරපු ඉලෙක්ට්‍රීෂියන්ස් ලා 1200කට වැඩි පිරිසක් ගෙනාවා BMICH එකට. අපි island wide programs කරලා තියෙනවා දැන් 50කට වැඩිය. එතෙන්දී ඉලෙක්ට්‍රීෂියන්ස් ලා 5000කට වැඩි ප්‍රමාණයක් ට්‍රේන් කරලා තියෙනවා. ඒකට above 4000 කියන 4000කට වැඩි ප්‍රමාණයක් NVQ level 3 දැන් qualified වෙලා තියෙනවා. ඒ 4000ෙන් 1200ක් තමයි අපි ජූලි මාසේ 16 වෙනිදා BMICH එකට ගෙනාවේ. හරි, පොලික්‍රෝම් ආයතනයේ විදුලි උපාංග ඔයගොල්ලෝ භාවිත කරනවද? නම්බර පොරකල් ලින්ගල එඩකරංගල පොලික්‍රෝම් පොරකල්. Right, okay. මොකද්ද පොලික්‍රෝම් ආයතනයේ පළමු නිෂ්පාදනය කියලා කියන්න පුළුවන්ද? යාර් සර් සෙයිල් ඔසොල්ලෙලම ඔයගොල්ලෝ නම්බර පොලික්‍රෝම් කම්පැනිල ෆස්ට් ආ සෙන්ජ සාමාන්‍ය එන්නට පොරකල් එන්නට சொல்லி. ஒரு පොරකල් சொல்லுங்க ෆස්ට් ආ සෙන්ජද. පොලික්‍රෝම් ආයතනයේ ඉස්සරෝම නිෂ්පාදනය කරපු නිෂ්පාදනය තමයි සන්බොක්ස් එක. Right, ඊළඟට අපි ප්‍රොඩියුස් කරේ මොකද්ද?
Sudupata white color holders. Vella color holder first up out of the R end company. එතකොට මාකට් එකේ තිබ්බ කළු පාට හෝල්ඩර්ස් හැබැයි ෆස්ට් ටයිම් වයිට් කලර් හෝල්ඩර් එකක් ප්‍රොඩියුස් කරේ පොලික්‍රෝම් සමාන. අදක මින්න ඉඳ එන්න කලර් හෝල්ඩර්ස් කාරුපු රයිට් කාරුපු දාන ඉඳද මේ මොහොත වන විට මේ සියලු දෙනා ආමන්ත්‍රණය කරමින් ඉන්නේ පොලික්‍රෝම් හෝල්ඩින් ප්‍රයිවට් ලිමිටඩ් හි ජේෂ්ඨ කල්පනාකරු අලවි සහ විකුණුම් දම්බික බණ්ඩාර මහතා මම අරගෙන ආවා ඔබේ ආයතනයේ ඔබ මේ දේශනීයදී සඳහන් කළා ඔබේ ආයතනය සැහැන වෙනසක් සිද්ධ කළ මූලිකම නිෂ්පාදනයේ තමයි සන්බොක්ස් එක. හැබැයි ඊට පස්සේ මේ වයිට් හෝල්ඩ් එක. මොකද්ද ධම්මික මේකේ තිබිච්ච විශේෂත්වය? ඇයි මිනිස්සු මේකට ඒතරම්ම ඇලුම් කරන්න පටන් ගත්තේ? මොදිනේ ඔබ නිවැරදි. මොකද පොලික්‍රෝම් හෝල්ඩින්ග්ස් පුජ්‍යලික සමාගම කියන්නේ වසර 40කට අධික ඉතිහාසයක් තියෙන ආයතනයක්. ඒ ආයතනයේ පළවෙනි නිෂ්පාදනය තමයි සන්බොක්ස් එක. ඊට පස්සේ වයිට් හෝල්ඩර් එක ඊට පස්සේ අපි වෙළඳපොළට අඳුනලා දුන්නා MCB එන්ක්ලෝස් එකක්. ඒ අතරේ සුවිශේෂී නිෂ්පාදනයක් තමයි දැන් දිනේෂ් මට මගේ ඉදිරියට රැගෙන ආවේ වයිට් හෝල්ඩර් එක. ඒ වගේම තව නිෂ්පාදනයක් ඔබ අතේ තියෙනවා. එතන ප්ලග් ටොප් එක. 13 MP ප්ලග් ටොප් එක. රයිට්. මේ නිෂ්පාදන දෙකම ගත්තාම ඇත්තටම සුවිශේෂී නිෂ්පාදන දෙකක්. කිලිනොච්චියට අපලාවේ දැන් මම සමාරම් දේශනයේ සමාරම්භක අවස්ථාවේදී දැක්ක මේකලෝගෙන් ඇහුවා ඇයි මේ සර්ටිෆිකේට් එක ගන්න මොකද්ද බලාපොරොත්තු වෙන්නේ කියලා. මොකද්ද එයාගෙන් ආපෘති චාරාට යන්නද තමන්ගේ ජොබ් එක හොඳට කරගෙන යන්නද මොකද්ද තිබෙන වැඩිම ප්‍රවණතාවය? ඇත්තෙම දැන් මේගොල්ලෝ විදුලි කාර්මික ශිල්පියෙක් විදිහටනේ ඒගොල්ලෝගේ වෘත්තිය නියැලෙන්නේ. ඒගොල්ලෝ දන්නවා 20/26 ජනවාරි පළවෙනිදා වෙනකොට අවම වශයෙන් තම වෘත්තිය නියැලෙන්න NVQ level 3 සහතික පත්‍රය අවශ්‍යයි කියලා. ඒගොල්ලෝගේ බලාපොරොත්තුව NVQ level 3 සහතික පත්‍රය අරගෙන වෘත්තිය වෘත්තිමය මට්ටමින් පිළිගත හැකි විදිහට කරගෙන යෑම තමයි ඔහුගේ ප්‍රධාන බලාපොරොත්තුව. වෘත්තිමය භාවයක් ඇති රැකියාවක් කරන්න තමයි මේ කවුරුත් කැමති. ඒ හින්දා ඔවුන් බොහොම යහසලුව මේ කටයුත්තත් එක්ක සම්බන්ධ වෙනවා. ඒ යහසලුව සම්බන්ධ වෙන තරුණ කණ්ඩායම් අතරේ කෙනෙක් ඉන්නවා මාත් එක්ක කතා බහ කරන්න සූදානම් වෙනවා. මම කැමති නම දැනගන්න. ඇන්ටන් ජෝඩ්. අද ඇයි ඇන්ටන් මෙතනට ආවේ? සාතියක් ගන්න කියලා. දැන් කොච්චර කල් විතරද මේ ජොබ් එක කරන්නේ ඇන්ටන්? අවුරුදු 32ක් විතර එනවා. සාතික තියෙනවා මට. සාතිකෙකුත් තියෙනවා ඔබට. ඒ කියන්නේ NVQ 3ද? නෑ මට තියෙනවා ජර්මන් ටෙක් සාතික. අවුරුදු 32ක් තිස්සේ මේ රැකියාව කරනවා. නමුත් එහෙම තිබිලත් 2026 ජනවාරි පළවෙනිද වෙනකොට මේ NVQ 3 තිබුණ නැත්නම් ජොබ් එක කරගන්න බැරි තත්ත්වයක් එනවා. ඒ හින්දා මේක අනිවාර්යෙන්ම එකක් බවට පත් වෙනවා. මොකද හිතෙන්නේ දැන් ඔබට වියදමක් නැතුව ලක්ෂයක් විතර වියදම් වෙන වැඩේ වියදමක් නැතුව අවුරුද්දක් විතර වියදම් වෙන වැඩේ එච්චර කල් යනතු දවස් 5කින් පොලික්‍රෝම් එකත් ශ්‍රී ලංකා මාධ්‍ය උපේක්ෂිත කොමිෂන් සභාවත් ලබා දෙන්න තීරණය කළා තියෙනවා. මොකද මේ ලැබෙන අවස්ථාව ගැන හිතන්න. ඔක්කොම මේ සාතිකයේ ගන්න ඕනේ. ඒයි කියලා කිව්වොත් ආණ්ඩුවේ දැන් කියලා තියෙනවා 2026 න් පස්සේ සාතියක් නැතුව මේ ජොබ් එක කරන්න බෑ කියලා. එහෙම කරොත් ඒකල සා මේ ගෙවල් වලට සා මේ කරන්ට් එක ගන්න බැරි අමාරු මේ එකක් තියෙනවා. බොහොම ස්තුතියි නන්ද්‍රි. තරුණිකින්ව මාත් එක්ක කතා බහ කරන්න. මොකද්ද ඔයාගේ නම? මම ජෝහන්. ඇයි අද මේ ලෙක්චර් එක අහන්න ආවේ? NBQ කරේ සර්ටිෆිකේට් එක ගන්න ඕන මම එනවා. මම මුල්ලා තියෙනලා. සර්ටිෆිකේට් එක ගත්තට පස්සේ මොකද්ද කරන්න බලාපොරොත්තු වෙන්නේ? 26 තමයිට ඉඳලා මම වැඩ කරන්න බෑ කිව්වා මගේ වාල්ට. මම CV තමයිට කරන් දුන්නා කියලා. ඔව්. ඒ හින්දා අනිවාර්යෙන්ම මේ සර්ටිෆිකේට් එක ගන්න ඔබට පුළුවන්. ඔබේ යාළුවන් හැමදෙනාටම මේ කාරණේ පුළුවන්. ඒ හින්දා කිලිනොච්චියේ පොලික්‍රෝම් ආයතනය ඇවිල්ලා මේ කටයුත්තට ඔබට දායකත්ව ලබා දෙන්න. බොහොම ස්තුතියි නන්ද්‍රි. ළමයි සමා වෙන ඉතින් දේශනේ මැද්දේ මම වෙලාවක් ගත්තාද මොකක් හරි මේ කතා බහත් එක මොන හරි දෙයක් කියන්න තියෙනවද? මොකද හිතෙන්නේ සාමාන්‍යයෙන් කිලිනොච්චිය කියලා කියන්නේ මේ උතුරු කරේට එනකොට අපි දන්නවා කාලයක් තිස්සේ විදුලිය තිබුණේ නැහැ, විදුලි උපකරණ තිබුණේ නැහැ, පාවිච්චි කළේ නැහැ, අධ්‍යක්ෂින් තිබුණෙත් නැහැ. හැබැයි දැන් අලුතින් මේකට එනකොට දැන් දකින්නකොට මේ නගරේ හැම කිසි අඩුවක් නැහැ. හැම වෙළඳසලක්ම පහේ තියෙනවා, හැම රාජ්‍ය ආයතනයක්ම පහේ තියෙනවා. හැබැයි මේ අලුත් ස්ථානවලට, අලුත් පරිශ්‍රයන් වලට විදුලි සපයවීම දෙන්න ගියාම ගොඩක් අය ටිකක් වරද්දගෙන තියෙනවා. විදුලි අනතුරු ටිකක් වැඩි කලාපයක්. ඒ හින්දා කිලිනොච්චියට පැමිණීම අතිශයින්ම වැදගත් කාරණාවක් කියලා තමයි මම විශ්වාස කරන්නේ. පැහැදිලිවම දිනේස් අපි රටවට ප්‍රෝග්‍රෑම්ස් කරගෙන යනකොට අපේ අවධානය යොමු වෙච්ච ප්‍රදේශයක් තමයි මේ උතුරු කරය. ඒ වගේම උතුරු කරේ ප්‍රදේශ අතරින් කිලිනොච්චිය, වවුනියාව, මන්නාරම, මුලිතිව් කියන ප්‍රදේශවලට අපේ අවධානය යොමු වුණා. මොකද හේතුව ඔබ කිව්වා වගේ
විදුලි අනතුරු බහුලව අපිට අසන්නට ලැබෙන ප්‍රදේශ කිහිපයක්. නිසාම තමයි අපි මේ ප්‍රදේශයේ විදුලි කාර්මික ශිල්පීන් හමුවට ඇවිල්ලා ඔවුන්ව නිසි පරිදි පුහුණු පුරුදු කරලා ප්‍රමිතිගත විදුලි කාර්මික ශිල්පියෙක් හැටියට සමාජගත කරන්න අවශ්‍ය වැඩපිළිවෙල මේ විදිහට සංවිධානය කළා. අවුරුදු 15ක සිට තමයි දැන් මේ පිබිදීම සිද්ධ වෙන්නේ. ඒ ශීඝ්‍ර සංවර්ධනය කරා මේ තරුණ කණ්ඩායම අනිවාර්යෙන්ම බලගැන් විය යුතුයි. ඒ හින්දා මේ ජාතික මෙහෙවරක් හැටියට අනිවාර්යෙන්ම සඳහන් කරන්න පුළුවන්. ප්‍රෝග්‍රස් වෘත්තීය ප්‍රමිතියට අත්වැලක්. හොඳයි. උතුරු පළාතේ කිල්නොච්චි දිස්ත්‍රික්කයේ අද විදුලි කාර්මික ශිල්පීන්ට අවශ්‍ය කරන දැනුම ලබා දීම, ඒත් එක්කම ඔවුන්ව විභාගයට සූදානම් කිරීම සහ විභාගයේදී ඇගයීම්වලදී මොනවද විමසා බැලන කාරණා කියලා ඔවුන් දැනුවත් කරන්න සූදානම් ඉන්නවා සමස්ත ලංකා විදුලි ඇගයීම් පරීක්ෂක වී ප්‍රසාද් මහතා. විශේෂයෙන්ම දැන් මේ කිල්නොච්චි දිස්ත්‍රික්කයේ විදුලි කාර්මික ශිල්පීන් තමන්ගේ විභාගයට මුහුණ දෙනකොට NVQ වලට මුහුණ දෙනකොට මොනවද ඒගොල්ලෝ දැනගන්න ඕන? මොකක්ද ඒගොල්ලන්ගේ සිලබස් එක? එතකොට ඒකටියට පළවෙනිම තියන්නේ NVQ 3 level 3 එකේ එතන තියෙනවා ඇත්තටම එස්ටිමේතුව. දැන් බිල්ඩින් එකකට වයරින් කරනකොට කොහොමද එස්ටිමේතුව කරන්නේ? අර එස්ටිමේතුව ඇතුල් කරන්නේ මොනවද? ඉස්සලාම බලන්න ඕන අපේ සේෆ්ටි. අනිවාර්යෙන් සේෆ්ටි එක බලන්න ඕන. දැන් එස්ටිමේට් දෙනකොට අර එස්ටිමේට් දෙන බිල්ඩින් එක තියෙනවනේ. අර බිල්ඩින් එක එක කොන්ක්‍රීට් බිල්ඩින්ද නැත්නම් අර බිල්ඩින් යාදි තියෙනවනේ. ස්ට්‍රක්චර් එක මොකක්ද කියලා බලන්න. මොනවද කියලා බලලා තමයි ඒක එස්ටිමේට් එක හදන්න ඕන. එතන එතකොට බිල්ඩින් සේෆ්ටිත් බලන්න ඕන. බිල්ඩින් එකේ ඉන්න කට්ටිය ඒකට ඒ සේෆ්ටි බලන්න ඕන. අනිත් එක ඉලෙක්ට්‍රිෂියන්ගේ සේෆ්ටි බලන්න ඕන. ඔක්කොටම වඩා ෆිටිංස් ඉලෙක්ට්‍රිකල් ෆිටිංස් කේබල්ස් හරියට තියෙනවද කියලා, ඉලෙක්ට්‍රිකල් ෆයර් එන්නේ නැතුව හරියට සේෆ්ටි තියෙනවද කියලා බලලා තමයි ඒ ඔක්කොම පරිශ්‍රයෙන් බලන්න ඕන. විශේෂයෙන්ම ඇර්ත් එක සම්බන්ධයෙන් මේක දිගට වැඩිපුර අවධානයක් යොමු කරනවා. ඒත් එක කම්පල්සරි ඇර්ත් එක හරියට තියන්න ඕන. ඒත් කූර ඒත් ඉලෙක්ට්‍රෝඩ්ස් කියන කියන්නේ අර ඒත් ඉලෙක්ට්‍රෝඩ් GI පයිප් එකෙන් අඩි 5 6ක් දාන්න වෙයි. එහෙම නැත්නම් කොප රොඩ් එක දාන්න වෙයි. අනිවාර්යෙන් සම්බන්ධ කරන්න ඕන හැම ප්ලග් පොයින්ට් සොකට් අවුට්ලට්ස් එකකට කනෙක්ෂන් තියෙනවද කියලා බලන්න ඕන. ජොයින්ට්ස් එක හරියට තියෙනවද කියලා බලන්න ඕන. ඒ වවුක්කම සම්බන්ධ කරන ඕන ඩිස්ට්‍රිබියුෂන් පොට් එකට. එතනින් තමයි අපි පොළවට ඒක ගහන්න ඕන. ඒක අනිවාර්යෙන් දැනගන්න ඕන ඉලෙක්ට්‍රිෂියන්. ටිකක් ඔබට මේ ප්‍රදේශය පිළිබඳ යම් දැනුමක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි එනකොටම දැනගත්ත කාරණාවක් තමයි මේ ප්‍රදේශවල විශේෂයෙන් අවුරුදු දශක 3ක් තිස්සේ නව තාක්ෂණයේ දැක්කේ නැහැ, අලුත් ලෝකයේ දැක්කේ නැහැ. ඊට පස්සේ සංවර්ධනය වෙනකොට තාමත් සමහරවිට මේ දැනුම් පද්ධතිය හරියට ගිහිල්ලා නැහැ. ඒ හින්දා විදුලි අනතුරු ටිකක් වැඩිපුර තියෙන ප්‍රදේශයක් හැටියට. ඒ හින්දා සේෆ්ටි ගැන හිතන එක සෑහෙන වැදගත්. ඇත්තටම ඇයි මේ ප්‍රදේශවල ඒ වගේ විදුලි අනතුරු ටිකක් වැඩිපුර සිද්ධ වෙන්නේ? මොකක්ද හේතුව? එතන ඉස්සෙල්ලාම දැන් යුද්ධ කාලය නිසා අවුරුදු 30කට වැඩි මෙතන තියෙන ඉලෙක්ට්‍රිෂියන්වා ඒකටිය අප්ඩේට් වෙන්නේ. දැන් අවුරුදු 15ක් තමයි දැන් අප්ඩේට් වෙලා තියෙන්නේ. ඒ නිසා කරන්ට් සිටුේෂන් එක හරියටම දැනගන්න ඕන. ඒ නිසා තමයි මේ level 3 NVQ level 3 සාතික ගණ්ඩන හරියට අර IE regulations follow කරන්න ඕන. අර ඒ IE regulation ක්‍රමය තමයි මෙතන අපි අනිවාර්යෙන් කියලා දෙන්නේ. ඒ විදිහට තමයි මේ ඉලෙක්ට්‍රිෂියන්ලා මේ පළාතේ අපි දැන් කරන්ට් සිටුේෂන්ට parallelly යන්න තමයි අපි බලාගෙන ඉන්නේ. හොඳයි. විශේෂයෙන්ම විදුලියගින් පරීක්ෂකවරයෙක් හැටියට ඔබ දන්නවා ඉලෙක්ට්‍රිෂියන් විතරක් ස්මාර්ට් වෙලා හරියන්නේ නැහැ. ඔහු විතරක් දැනුමින් සන්නද්ධ වෙලා හරියන්නේ නැහැ. මොකද ඔහුට මේ සඳහා අවශ්‍ය කරන හොඳ උපකරණ තියෙන්න ඕනේ. මම හිතනවා පොලික්‍රෝම් කියලා කියන්නේ ඒ උපකරණ අතර ඒ නිෂ්පාදන අතර මූලික නිෂ්පාදනයක්. ඒ තමයි අපි කිව්වේ ඉලෙක්ට්‍රිෂියන් දැනගන්න ඕන, කස්ටමර්ට කියන්න ඕන අපි දාන ෆිටිංස්. ඒක ඉලෙක්ට්‍රිකල් ෆිටින්ස් කේබල් ඔක්කොම හරියට නොන් ෆය අදාව ෆය ඉතින් ගන්න නැත්තු මේ මෙටීරියල්ස් කොන්සියුමබල් හරි ෆිටින්ස් හරි ඒව තමයි අපි තෝරගන්න ඕන. එතකොට මෙතන පොලිග්‍රෝම් එකේ අපි මෙතන බලනවා එතන තියෙන කේසිං අනිත් එක සංක් බොක්සස් අනිත් ෆිටින්ස් ඒව තියෙනවා. ඒව ඔක්කොම තමයි දැන් වැඩිපුරම මෙහෙ පළාතේ ඉලෙක්ට්‍රිෂියන්ලා තෝරගන්න එක හරියට අපිට ඒක සන්තෝෂයි. එයි මේ සේෆ්ටි පැත්ත බලනවා කියලා අපි හිතට තියෙනවා. හොඳයි.
අපි පෙර සාකච්ඡාවේදී ප්‍රසද් මහත්තයා එක්ක සාකච්ඡා කරනකොට අපි කිව්වා quality බඩුවක් නැත්නම් තත්ත්වයෙන් උසස් නිෂ්පාදනයක් අනිවාර්යෙන්ම තිබිය යුතුයි. ඔව්, සේෆ්ටිය ගැන හිතද්දී මේවායේ quality ගැන හිතද්දී අනිවාර්යෙන් මේක වැදගත් කාරණාවක්. අපි polychrome නිෂ්පාදන ඒ ප්‍රමිතියේ ඒ තත්ත්වයේ තියෙනවද කියලා විමසා කියා දැනගමු. දැන් මේක මගේ අතේ තියෙනවා මේ හෝල්ඩ් එක. මේ මොකද ඔබේ දේශනයේදීත් මම අහන් හිටියා ඔබේ ආයතනය කරපු ඉතාමත්ම හොඳ නිෂ්පාදනයක් හැටියට මූලික පෙළේදී මුලින්ම කරපු හොඳම නිෂ්පාදනයක් හැටියට මේ හෝල්ඩ් එක ගැන හඳුන්වා දීමක් කළා. මේ ගන්න කොටට මට දවස් අතේ තියාගෙනම පැහැදිලි කරලා දෙන්න ඇයි ඕක එහෙම හොඳ උසස් තත්ත්වයේ නිෂ්පාදනයක් බවට පත් වෙන්නේ? ඕදිනේස් මේ විදුලි උපාංග නිෂ්පාදනයේ පුරෝගාමි ආයතනයක් වෙන පොලිකෝම ආයතනයේ සුවිශේෂී නිෂ්පාදන දෙකක් තමයි ඔයාව අතේ තියන්නේ. ප්ලග් ටොප් එක 13 MP ප්ලග් ටොප් එක සහ පෙන්ඩන්ට් හෝල්ඩර් එක. දැන් ඔයා මගේ අතරපත් කරේ පෙන්ඩන්ට් හෝල්ඩර් එක. ඉස්සෙල්ලා මම කියන්න කැමති අපේ නිෂ්පාදන සියලක්ම SLSI ස්ටෑන්ඩර්ඩ් එකට තමයි අපි ප්‍රොඩියුස් කරන්නේ. එතකොට අපිට මේ හෝල්ඩර් එකට SLSI 138 ස්ටෑන්ඩර්ඩ් එක ලැබිලා තියෙනවා. ඒත් එක්කම ඔයාගේ අතේ තියෙන ඔය ප්ලග් ටොප් එකට SLSI 734 ස්ටෑන්ඩර්ඩ් එක ලැබිලා තියෙනවා. එතකොට මේ උපාංග දෙකේම ඔයාලට පේනවා හවුසින් එක අපිට අතර ගත්තම දැනෙනවා මේ හවුසින් එක ප්‍රොඩියුස් කරලා තියෙන ක්වලිටි එක. එතකොට දිනේස් මේ නිෂ්පාදන දෙකම ප්‍රොඩියුස් කරන්න අපි යොදාගෙන තියෙන මෙටීරියල් එක තමයි පොලිකාබනේට් වර්ජින් මෙටීරියල් එක. මේ පොලිකාබනේට් වර්ජින් මෙටීරියල් වල තියෙන සුවිශේෂීභාවය තමයි ෆයර් රිටාඩන්ට් ප්‍රොපර්ටි එක. කියන්නේ උසස් තත්ත්වයේ ෆයර් රිටාඩන්ට් එකක් මේ මෙටීරියල් එකේ තියෙනවා. අනිත් එක තමයි අපි මේ හෝල්ඩර් බොඩි එක නිෂ්පාදනය කරන්න යොදාගෙන තියෙන මෙටීරියල් එක. හවුසින් එක පොලිකාබනේට් යොදාගෙන අපි හවුසින් එක ප්‍රොඩියුස් කරනකොට මේ හෝල්ඩර් බොඩි එක අපිට පේනවා ඇතුළත කොටස. ඔය හෝල්ඩර් බොඩි එක නිෂ්පාදනය කරන්න යොදාගන්න මෙටීරියල් එක තමයි PBT. මේ PBT මෙටීරියල් එක පොලිකෝම් ආයතනයේ විසින්ම රිසර්ච් කරලා එක ඩෙවලොප් කරපු PBT මෙටීරියල් එකක් තමයි අපි මේ හෝල්ඩර් බොඩි එක. ඒ කියන්නේ ඔබේ ආයතනවල අනන්‍ය වෙච්ච වගේ පැහැදිලිවම අපේ ආයතනයට අනන්‍ය වෙච්ච මෙටීරියල් එකකින් තමයි අපි, ඒ කියන්නේ PBT ඩෙවලොප් කරපු PBT මෙටීරියල් එකකින් තමයි අපි මේ හෝල්ඩර් බොඩි එක ප්‍රොඩියුස් කරලා තියෙන්නේ. මේකේ තියෙනවා හයි ක්වොලිටි ෆයර් රිටාඩන්ට් ෆැක්ටර් එක. ඒක නිසා මේකට ලැබිලා තියෙනවා ගින්නෙන් ආරක්ෂා වෙන ඒ හැකියාව, ගින්නෙන් ආරක්ෂා වෙන ප්‍රොපර්ටි එක මේකට ලැබිලා තියෙනවා. හොඳයි. ඒ කියන්නේ විදුලි අනුතරකදී බොහෝ විට සිද්ධ වෙන්න පුළුවන් ප්‍රධානතම කාරණාවක් තමයි ගිනි ගැනීම. ගිනි ගැනීමට ලක්වීම තමයි මූලිකම කාරණාව. ඒ නිසා ඒ ගිනි ගැනීමෙන් සුරක්ෂිතව හොඳ පරිස්සමෙන් මේ භාණ්ඩ පරිහරණය කළ හැකි බවට වන මූලික විශ්වාසය ධම්මික අපිට ඇති කරනවා. දැන් මේ 13 MP ප්ලග් ටොප් එක. ප්ලග් ටොප් එක. ඔව්. දැන් මේකේ තියෙනවා තව සුවිශේෂීභාවයක්. දැන් මේ ප්ලග් ටොප් එකේ හවුසින් එක පොලිකාබනේට් වර්ජින් මෙටීරියල් එකෙන් ප්‍රොඩියුස් කරනකොට මේක ඇතුලේ තියෙනවා ෆියුස් එකක්. මේ ට්‍රාන්ස්පරන්ට් අපිට විනිවිද දකින්න පුළුවන්. විනිවිද දකින්න පුළුවන්. ඔකේ තියෙනවා ඇතුලේ ෆියුස් එකක්. ඔව්. මේ ෆියුස් එක රේටඩ් කරන්ට් එකට ප්‍රතිචාර දක්වන ෆියුස් එකක් තමයි අපි මේකට යොදාගෙන තියෙන්නේ. ඒ කියන්නේ මේ ප්ලග් ටොප් එක යූස් කරලා ඩිවයිස් එකක් ක්‍රියාත්මක කරනකොට අපි හිතමුකෝ ධාරාවේ ෆ්ලක්චුවේෂන් එකක් ආවා කියලා. ඒ වෙලේදී කෙලිම මේ ෆියුස් එක බර්න් වෙලා මේක පිච්චිලා අපේ ඩිවයිස් එක ප්‍රොටෙක්ට් කරනවා. පරිස්සම් කරගන්නවා. පැහැදිලිව මේ ප්‍රොටෙක්ෂන් එක මේ ප්ලග් ටොප් එක හරහා දීලා තියෙනවා. ඒකට ඩිරෙක්ට් සම්බන්ධ වෙන්නේ මේක ඇතුලේ තියෙන ෆියුස් එක. එතකොට අපිට ආපහු ෆියුස් එකක් දාලා මේක රිප්ලේස් කරගන්න පුළුවන් කමක් තියෙනවද? එහෙම ෆියුස් එකක් මිලදී ගන්න පුළුවන් කමක් තියෙනවද? පැහැදිලිවම අපිට මේක ෆියුස් එක රිප්ලේස් කරලා මාරු කරන්න පුළුවන්. මේ පාවිච්චි කිරීම හැකියාව තියෙනවා. මේ ප්ලග් හෙඩ් එක විතරක් නෙමෙයි, ප්ලග් ටොප් එක විතරක් නෙවෙයි. එතකොට අර භාණ්ඩවල සුරක්ෂිතතාවය සෑහෙන ඉහළට රැගෙන ඉන්න උත්සාහ කරලා තියෙන ආකාරය දකින්න පුළුවන් කම තිබුණා. ඔබ ස්තුතියි. එනම් සමා වෙන දේශන අතරතුරේදී බාධා කළාට නැවතවතාවක් ඔබේ සුපුරුදු දේශනය කරගෙන යන්න පුළුවන් කම තිබෙනවා. ධම්මික බණ්ඩාර මහතා, ජ්‍යෙෂ්ඨ කර්මනාකරු වික්‍රම් සහ අලදී පොලික්‍රෝම් හෝල්ඩින්ස් ආයතන නියෝජනය කරමින් කතා බහ කරමින් හිටියේ. ධම්මික බණ්ඩාරට නැවතත් අවස්ථාව. ඔබ ස්තුතියි. අපි මේ මාසේ මාකට් කරපු ප්‍රොඩක්ට් එක. මොකද්ද මේ ප්‍රොඩක්ට් එක? මේක ඇර්ත් රොඩ් එක. මොකද්ද මේකේ විශේෂත්වය? ලෙන්ත් එක අඩි
right? Make a diameter එක 14 mm තියෙනවා. එතකොට මේකේ copper plated plating එක තියෙනවා micron 25 ඉඳන් 30 වෙනකම්. මේ product එක produce කරලා තියෙන්නේ CB එකේ minimum requirement එක comply වෙන විදියට. එතකොට ඔයගොල්ලෝ බය නැතුව මේ earth rod එක පාවිච්චි කරන්න පුළුවන් polychrome අනෙක් product වගේම best quality product එක. මෙරට විදුලි කාර්මික ශිල්පීන්ව NVQ3 කියන අවම පරිසාධන මට්ටම වෙත රැගෙන යාම වෙනුවෙන් දීප ව්‍යාප්තව ආරම්භ කළ මේ වැඩසටහන් මාලාවේ අපි නිරන්තරයෙන්ම කියනවා මේක මැදිරි වැඩසටහනක් නෙවෙයි මැදිරි නෙපිටට ගිහිල්ලා විදුලි කාර්මික ශිල්පීන් මුණ ගැසිලා ඔවුන් එක්ක සුහදව ඔවුන් සංනිවේදනය කරමින් ඔවුන් දැනුවත් කරමින් ඔවුන් එක්ක යන ඔවුන්ගේම වැඩසටහනක්. ඒ නිසා කිලිනොච්චියේ විදුලි කාර්මික ශිල්පීන්ගේ ඔවුන්ගේ වැඩසටහන අද අපි මෙලෙසින් හමාර කරනවා. හැබැයි මෙතෙන් සිට අපි ගමන් ආරම්භ කරනවා යාපනයේට. යාපනයේ ගොස් උතුරු කෙළවරේ විදුලි කාර්මික ශිල්පීන්ගේ වෘත්තීය නිපුණතාවයේ හැකියාව ආකල්පය සියල්ල ප්‍රවර්ධනය කරන්න අපි සූදානම් ඉන්නවා. අපි බලාපොරොත්තු වෙනවා ඒ ගමනටත් ඔබ අපිත් එක්ක මේ විදිහටම සම්බන්ධ වෙයි කියලා. එහෙමනම් යමු කිලිනොච්චියෙන් සමගින යාපනයේට. කිලිනොච්චියෙන් සමගන්නා මොහොතේදී ප්‍රාර්ථනා කරනවා ඔබ හැමදෙනාටම යහපත් සුරක්ෂිත හිට දවසක්.